guys කොහොමද ඉතින් ඔයාලට මේ වෙනකොට ඔයාලා දන්නවා ඉතින් අපි මේ ඇවිල්ලා තියෙන්නේ මොකටද කොහෙටද කියලා වැඩි විස්තර කරන්න ඕනේ අද the Marvel Srilanka team එක ලංකාවේ පළවෙනි වතාවට ලක්ෂපාණින් පහළට ජම්ප් එක දානවා. ඉතින් මේක අත්හදා බලන්න යන්න එපා. ගෙවල් වල ඔයාලා ඉන්න තැන් වල කොහෙවත් මොකද ලංකාවේ එකම experience තියෙන qualified leader තමයි මේක ගයිඩ් කරන්නේ. ඉතින් එයා යටතේ විතරයි මේක ලංකාවේ කරන්න පුළුවන් වෙන්නේ ඕනම කෙනෙක්ට. ඒ ඇරෙන්න කිසිම කෙනෙක්ට මේක අත්දැක බලන්න යන්න බෑ. ඉතින් අද අපි ඇවිල්ලා ඉන්නේ දැන් මේ ලක්ෂපානට. ලක්ෂපාන දියැල උඩට හරිම ලස්සනයි මේ ලොකේෂන් එක. අපි කොළඹින් ආවේ උදේ 2:00ට විතර. දැන් 8යි වෙලාව. දැන් අපි පල්ලෙහාට යනවා. ගොඩක් සෙනග අද ඉන්නවා ඇවිල්ලා. පල්ලෙහාට ගිහලා ඇප්සලින් එහෙකුත් යනවා. පල්ලෙහාට ගිහලා බලමු මෙතෙන්ට ඇවිල්ලා ඉන්න කට්ටිය අපිත් එක්ක ආවේ නැහැ. ගොඩක් අයියේ ඇවිල්ලා තියෙන්නේ. අද අපිත් එක්ක ආවේ කීප දෙනයි. මගේ එහා පැත්තෙන් තියෙනවා සප්තකන්‍යා කඳුවැටිය මාරම ලස්සනයි මේ ලොකේෂන් එක. ඒ වගේම පල්ලෙහා තියෙනවා තව ගොඩක් ජාති වලට පෙන්නන්න. යා ඉස්සරහට මාත් එක්ක බලමු මොකද වෙන්නේ කියලා. අවසන් කැමැත්ත ලිව්වද? නෑ තාම ලිව්වේ නෑ. සයින් කරන්න ඕනේ. ඔයාගේ YouTube channel එකට ලියනවා මට ඇවිල්ලා ලෙටර් එක දෙනවා. ඒකට සම්බලික බයික් එකයි. ඔක්කොම ලියන්න. යුසර් නේම් පාස්වර්ඩ් channel එකේ යුසර් නේම් පාස්වර්ඩ් මෙයාට දෙන්න. ෆෝන් එක ගිම්බල් එක ෆෝන් එක මට. ඉන්න දෙන ඩ්‍රෝන් එක. ඔක්කොම මෙයාට ලියන්න. ඒක සම්මියයකින්. ඒක සම්මියය කොහොමද දෙන එක නෑ. මෙතනින් තමයි උඩු ලක්ෂපානට යන්නේ. ඒ කියන්නේ උඩ පැත්තට අපි යන්න ඕන උඩ පැත්තන්නේ. මෙතනින් තමයි යන්න තියෙන්නේ. පාර මේ විදිහට තමයි තියෙන්නේ. කට්ටිය යනවා අපිත් යනවා. අපිට කලින් සෑහෙන්න සෙට් එකක් ඇවිල්ලා මෙතෙන්ට. අපිත් දැන් ඇප්සලින් කරන්න හදන්නේ. ජම්ප් එක ඕනේ නෑනේ. ජම්ප් එක ඕනේ නෑ. ඇප්සල් කර මොර බලන්න ගල් පොත්ත. හායි. එන්නේ කොහමද? ඉන්නේ කොහෙද? අර උඩින් යන්න පුළුවන්. නෑ උතනද පෙන්න. ඔතනින් පයින් ඔය ගලට පැනලා අතෙන්ට වැය අතෙන්ට පැන. පයින්. යා. අනේ දැන් බොරුවට එනවා නැගිටගෙන මේ කපල හරි ලස්සනට ගත්තා ඒක අවුලක් නැහැ. නියම අයියා නදීෂා නියම අයියා ලස්සන ෂොට් එකක් හම්බුණා අපිට. ඕගොල්ලෝ අපිව කපලා ඇවිල්ලා ඊයේම වැඩේ කැතයි. ඕගොල්ලෝ අපිව කපලා ආවා. ලස්සනයි. අපේ බයික් ටුවර් එකේ සෙට් එක මේ ආයි හම්බෙනවා. පීනක්කේ. ආයි යාළු. ඕගොල්ලන්ට අපිව මතකද? හායි. ඉතින්. ඕගොල්ලෝ ආවනේ කලින්. ඇවිල්ලා රෙඩියලා. රොක්ස්ලා එහෙම. ඔක්සේ අතන බලන්න. අපේ ඩොක්ටර් අයියා. මතකද? මතකයි. අපිට ආරංචි ආවා කියලා. අපි ඕගොල්ලෝ ඊයේම ඇවිල්ලානේ. හොරෙක්. හොරෙන් ඇවිල්ලා ඊයේ. කියලා ඉන්න බෑනේ ඔක්කොම. අද බලමු අපි ඩොක්ටර්ස්ලාගේ වැඩ. ඔව් අද ඩොක්ටර්ස්ලාගේ වැඩ බලන්න ඕනේ ඉස්සෙල්ලා. අපි රෙඩි. ඇවිල්ලා ඉන්න කට්ටිය ඔක්කොටම කතා කරලා අපි ආව දැන් බ්‍රීෆින් එක විතර දෙන්නේ. රොක් තාමතන පොඩ්ඩක් වැඩ. එයා ඒ වැඩ ටික ඉවර වුණාට පස්සේ මෙතෙන්ට බ්‍රීෆ් කරන්න. එතකන් කට්ටිය කොලේ සයින් කරනවා තාම. අවසන් කැමැත්ත ලියන්න. ඔව් අවසන් අපේ තාම ලිව්වේ නැහැ. අපි දැන් කට්ටිය ලියනකන් ඉන්නේ. ඒක ලිව්වට පස්සේ අපිත් අරගෙන ලියන්න ඕනේ. අනික් කට්ටියන ඔක්කොම මේ ලෑස්ති වෙලා ඉන්නේ. ආපු කට්ටිය මොකද ගොඩක් අය ඊයේ ඇවිල්ලා ඉන්නවා. ඊයේ ආපු එක හැටි හරි. ඔව් ඊයේ ආපු කට්ටිය ඔක්කොම හරි. අද අලුතෙන් ඉන්නවා අපිත් එක්ක ආපු සෙට් එක අලුත්. ඊට පස්සේ අනික් අය නම් අලුත් නැහැ. අනික් අය අපි දැකලා තියෙනවා. ඩොක්ටර් අයියෝ ඔයාලා දැකලා නැහැ. දොළුකන්ද ඇවිල්ලා හිටියා. අද ඔයාලට බලා ගන්න පුළුවන්. සෙට් එක කොහොමද තමයි? මේ තියෙන්නේ ලක්ෂපාන උඩ පැත්ත. ඒ කියන්නේ දියාල වැටෙන අතරින් පල්ලෙහාට ලක්ෂපාන දියාල උඩට ආවහම මේ විදිහට තමයි ලොකේෂන් එක තියෙන්නේ. අර තියෙන්නේ ළමයි සප්තකන්‍යා කඳුවැටිය. ඔයාලට මට කලින් පෙන්නන්න බැරුණා. කට්ටිය දැන් බ්‍රීෆ් එකට ලෑස්ති වෙලා ඉන්නේ. අර පැත්තේ කට්ටිය ලෑස්ති වෙලා ඉන්නේ.
ජම්ප් එක දාන්න. ඔය විදිහට තමයි උඩ ලොකේෂන් එක තියෙන්නේ. මම පල්ලෙහාට ගියාම ඔයාලට පල්ලෙහා පැත්තත් පෙන්නන්න. මෙතනින් බැලුවාම මේ විදිහේ පොඩි බෑවුමක් තියෙනවා. ඒ වුණාට මේකත් අපි දොළු කන්දේ ජම්ප් එක දැම්මටත් වඩා ගැඹුරයි. මෙහෙම පෙවුනට එනට අපි ජම්ප් එක දාන්නේ අතන දියල්ලෙන් පල්ලෙහාට. ඒකට තව වෙලා තියෙනවා. අපි බලමු ඉතින් මෙතන මොකද වෙන්නේ කියලා. අවසන් කැමැත්ත ලියන්න යන්නේ දැන්. ෆීල් කරන්න ඔක්කොම දැන්. ෆීල් කරන්න යන්නේ මම දේපලත් ලියන්න තියෙනවද? වුල්ෆි ගර්ල් කියලාම දාන්නද? එපා ඇත්තනම දාන්න. අවසන් කැමැත්ත ලියනවා අපි අපේ මොකද? අපේ විස්තර දාලා. වැඩ. සමොත්. ඒ කැම කෙන්නේ කියනද? මේ දැන් මේක රෙඩිද? රෙඩි. අපිට පයින්නද තියෙන්නේ? දෙන්නානේ පහක් ඔයාගේ පහ නැතුව පයින් නෑ මං. ඔය තුන් දෙනා මොකද ප්ලෑන් කරන්නේ? පයින්නද නැද්ද කියලාද? ඔය තුන් දෙනාම එකට පයිමුද අපි මොකද කියන්නේ? නෑ එකේ දාලා ගැට ගහමු තුන් දෙනා. දැන් මේ දෙන්න නම් උදේ පැන්න එකට. ඔයා වොල්ෆිත් එක්ක තියෙන තරහට ඊට සුඩින් රෝඩ් එකක් කරනවා නේ? නව්ව මට කියන හරිද? එක ගලෙන් කුරුල්ල තුන් දෙනා නව්ව මට කියන වයිරල් යන්න පුළුවන් විදිහේ වීඩියෝ එකක් හදමුලු. මේ එයා මෙහෙම කොණ්ඩ දෙක පිටිපස්සට කරලා අල්ලගින්නලු. මේ රෝප් එක දාලා ඊට පස්සේ කොණ්ඩ දෙක කපමුලු. එතකොට අල්ලයා. ස්ටේබලයිස් වුණාන් පස්සේ අපි කරන්නේ টොප් බිලේ සිස්ටම් එක. එතකොට ආ කෙලේ වෙනවා, බිලේ ඩවුන් වෙනවා, පල්ලෙහා වෝටර්ෆෝල් එක ගන්නවා. වෝටර්ෆෝල් උඩාරියේදී වතුර එකපාරක් දෙපාරක් විතර මිස්ට් එක වගේ වදිනවා. හරි. ඊට පස්සේ පල්ලෙහාට යනකොට වතුර පොඩ්ඩක් ෆ්ලෑෂ් වෙන්න ගන්නවා. ලොකුවට වැටෙන්නේ නැහැ. ෆ්ලෑෂ් වෙන්න ගන්නවා. වතුර වදිනවා වගේ දැනුනොත් තමයි හොළුව අල්ලන්න හෙල්මට් එකට බය වෙන්න බෑ උෂ්ණ ගන්න. එහෙම කිසි ප්‍රශ්නයක් නැහැ. හරි. එන්න ලොකුවට ෆ්ලෑෂ් වෙන්නේ නැහැ. පල්ලෙහාට යනකොට හිට ගන්න පුළුවන් ස්පොට් එකක් පළවෙනි ස්පොට් එකක් හම් වෙනවා. එතනදී හිට ගත්තන් පස්සේ අපි ස්ටොප් කරනවා. හරි. ඊට පස්සේ ආපහු අපි හිමීට තමයි අර ස්පීඩ් එකකින් අපි ඩිලේ කරපු එක ඔයාට ටච් කරන්න පුළුවන් වුණාම අපි ස්ලෝ කරනවා ඒක. ඊට පස්සේ ඔයා තමයි මූව් වෙන්න ඕනේ. රෝප් ලයින් එක දිගේ පල්ලෙහාට යන්න ඕනේ. අපේ ගයිඩ් කෙනෙක් ඉන්නවා. ඔයා පල්ලෙහා ජම්ප් කරලා පල්ලෙහා බලනවානේ. එතකොට එයා හෑන්ඩ් සිග්නල් එකක් දෙයි මේ විදිහට. එයා දෙන ඩිරෙක්ෂන් එකට ඔයාට වෝක් බෑක් කරන්න විතරයි තියෙන්නේ. ජම්ප් කරන්න කලින් හෙල්මට් එක දාගන්න ඕනේ. ලයිෆ් ජැකට් එක දාගන්න ඕනේ. ලයිෆ් ජැකට් උඩින් ෆුල් බඩි හානස් එක දාගන්න ඕනේ. පැහැදිලි? අනිත් කට්ටිය ජම්ප් කරද්දී මේ අයිනට ඇවිල්ලා බැලුවට කමන්න හෙල්මට් එකක් අපේ ගයිඩ් කෙනෙක්ට කියන්න මම මෙතන රෝප් එකක් දාලා තියෙනවා කියලා. මේ රෝප් ලයින් එකක් දානවා. ඒ ලයින් එක ක්‍රොස් කරන්න බෑ කවුද? හැමදාමත් වගේ පළවෙනියා හැමදාමත් වගේ පළවෙනියා. ඔයා යනවනේද? එයා තමයි. ඔයා යනවද? වීණකදාම් මලිත් කියලා පයින්න තියෙන්නේ. ගායිස් අර පැත්තෙන් ගත්තොත් පේන්නේ නැහැ. මම මේ අනිත් සයිඩ් එකට ආවා. මෙතනින් තමයි ජම්ප් එක දාන්නේ. මේ දෙන්නේ දාලා අම්මන්ට සිරි වෙනවා යට බලනකොට. මේක මේ යට බැලුවොත් පයින්න හිතෙන්නේ නැහැ. මේ මම ඉතින් වීඩියෝ එක ගන්න ඕනේ හින්දා පොඩ්ඩක් බලන්න ආවා. මෙන්න. සුදු මොකද ප්ලෑන් එක ඊගාවට පයින්ද? පයින්නද? නිදාගෙන ඉඳලා එනර්ජි අරගෙන දැන් නේ අපි හතර දෙනාම ඉන්නවා පොලිමට තාම බලන්න. ඊළඟට අපි හතර දෙනා. සඳුන් කියනවා මාවයි වොල්ෆිවයි එකට දාලා රෝප් එක කපනවා. ගැට ගහලා යවනවා. එකපාරේ ගිහලා එකපාරම යනවා. එකපාරම දෙන්න. එතකොට ලේසි දෙන්න උදේ පාන්දරත් අඩව්වක් ඇල්ලුවන එකට. මෙතන හරි ලස්සන ලොකේෂන් තියෙනවා ළමයි. උඩහට ආවහම මේ විදිහට තමයි පේන්නේ උඩහට. ඊට පස්සේ මේ පැත්තෙන් ගල් තලාව. මේ ගල් තලාවේ ඔයාලට පේනවද මේ තැන් වලින් අර නිකන් අර කටාරම් වගේ හැදිලා තියෙන්නේ. ඒව හොඳටම ගැඹුරු ඒවා තියෙනවා අපේ රත්තැන් වල. අපිට සාමාන්‍යයෙන් මම බැස්සොත් මට නාන්න පුළුවන් මට්ටමටම ගැඹුරු ඒවා තියෙනවා. වතුර වැඩි කාලෙට මේවා උඩින් යනවා ඇතුලේ වතුර. දැන් ඉතින් වතුර නැහැනේ. අපේ කට්ටිය අතන ඉන්නේ. එතනින් තමයි දියැල පල්ලෙහාට එන්නේ. කොහොම හරි දැන් මාදවි පයින් ඉන්නේ. මාදවි පැන්නහම නදීෂා පැන්නහම මා. දැන් වෙලාව 12 ටික ඇති. එක්කෙනෙක් ජම්ප් එකක් දැම්මට පස්සේ රෝප් එක උඩට අදින්න ඕනේ. ඒ රෝප් එක මාර බරයි. හානස් එකත් එක්ක. එතකොට සාමාන්‍යයෙන් එක්කෙනෙක්ට අපි ගණන් හදුව විදිහට විනාඩි 20ක් විතර දැම්මා. එතකොට එයා කැලෙම මතු වෙනවා. විනාඩි 20ක් විතර දැම්මා. එතකොට ඉතින් එහෙම විනාඩි 20 වගේ තමයි මේ කරන්නේ. කවුරුත් ඉතින් අනික් කට්ටිය යන්නේ. ජම්ප් එක දාන කට්ටිය තමයි ඉතින් එතෙන්ට යන්නේ. අනික් කට්ටිය පැත්තකට වෙලා ඉඳගෙන බලන් ඉන්න මාරම අවුවයි.
මොනවාද නිවුස් වලට කිව්වලු හැටන් පැත්තේ අවුවේ ඉන්න එපා ඩිහයිඩ්‍රේට් වෙන කතාවක්. ඒක නිසා අපි ඔක්කොම නිකන් අර අවුව නැති පැත්තකට වෙලා වගේ ඉන්නවා. දැන් පොඩ උඩහට ආවා සිරි නරඹන්න. දැන් අහපෝ යනවා එතෙන්ට. තව එක්කෙනෙක්ගෙන් පස්සේ මගේ ජම්ප් එක. අපිට ජම්ප් එකේ ගිය පාර දොළු කන්ද වගේ ලස්සන ෂොට්ස් මේ ෆෝන් එකෙන් ගන්න බෑ. මොකද මේ ජම්ප් එක දාන තැනට යන්න පුළුවන් රොක්ස්ටයි ජම්ප් එක දාන කෙනාට විතරයි. තව කෙනෙක්ට යන්න බෑ. උඩ ඉඳලා පල්ලම පේන්නේ. ඒක නිසා ෆෝන් එකකින් කැමරා වලින් ෂොට්ස් ගන්න බෑ උඩ ඉඳලා. ඩ්‍රෝන් ෂොට් ටික තමයි ඔක්කොම මේ ලස්සනට බලා ගන්න වෙන්නේ නේ. අපේ ෆෝන් එකකින් ගන්න විදිහක් නැහැ මොකුල්. ඩ්‍රෝන් ෂොට් වලින් තමයි ගන්න වෙන්නේ. නදීෂා රෙඩි වෙනවා වගේ නදීෂා. වල්ෆි වාට විතරයි මගේ වීඩියෝ එකක් ගන්න මතක්. නදීෂා බයි. බලන්නේ සැලකිල්ල. කොහොමද සඳුන් අයියා? බලෙත් විතරයි මට හෙල්මට් කොහොමද සඳුන් අයියා? සඳුන් අයියා කොහොමද? සඳුන් අයියා නේ අහලක බා. දැන් සඳුන් ඈ? දැන් පදේ බෙල්ල හිර වෙනකන් නැහැ නේද? හිර වෙන්නේ නැහැ මේක වැටෙන්නේ නැද්ද බා? ඒක වැටෙන්නේ නැහැ. හෙල්මට් එකයි මොනවාද ලයිෆ් ජැකට් එකයි දාගත්තා. හානස් එක පල්ලෙහා ඒක තාම ආවේ නැහැ. ඒක ආවට පස්සේ ඒක දාගෙන ගාව ජම්ප් එක මගේ. ඔව්. ෆුල් හැපනින් එකේ. මලිත මාත් එක තරහ තිබුත් ඒව. ඉවරයි ඔක. කියන්න බෑනේ. පෙරාවට ඩබල් චෙක් කරනවා. ඔල්ෆේ මොකද හිතෙන්නේ? මට හිතා ගන්න බෑ මලින් මට මේ මොනවද කරන්න හදන්නේ කියලා. සාද වැඩි වෙන එකක් නෑ නේද? සාද කරන්න ඕනේ හරිය. සාද වැඩි වෙන එකක් නෑ. නෑ නෑ මේක නෙමෙයි. ජැකට් එක ලයිට් එක. ඔල්ෆේ I see you walk in, my head's in a spin. You're perfect with your high heels on. I'm wondering if you will have a drink or two. So baby, help me sing this song. ඔල්ෆේ ඉතින් වොල්ෆිය දක්කන් යනවා මේ විදියට. සඳුන මේ වෙලාවේ නෑ. සඳුන අතුරු දහන් වොල්ෆිය ඒ ඇස් අපි නිදහස් කරනවා. සඳුනව නිදහස් කරන්න යන්නේ දැන් වොල්ෆිය පල්ලෙහාට තල්ලු කරලා අපි. වොල්ෆිය එහෙනම් සඳුන බායි කිව්වා. වොල්ෆි මේ වැත්ත බලන්න. වොල්ෆි බලන්න. I see you walk in, my head's in a spin. You're perfect with your high heels on. I'm wondering if you will have a drink or two. So baby, help me sing this song. We can go all night, alright, drinking till the sunrise. So baby, won't you be mine? Living out the dream at the hotel party. Find me at the bar in the downstairs lobby. Oh, oh. Oh, oh. We'll be living out the dream at the hotel party. Pour me another round of that JD whiskey. Oh, oh. Oh, oh. Sitting by the pool, trying to stay cool. DJ, turn that music up. You got that red bikini on, gotta get that tan on. Yeah, this is my kind of fun. We can go all night, alright, drinking till the sunrise. So baby, won't you be mine? Living out the මේ අවස්ථාවේදී අපේ වොල්ෆි ජාත්‍යන්තර ජම්ප් එක ඉවර කරලා ගොඩට එන අවස්ථාවයි. වොල්ෆි vlog එකට ඔයාගේ අත්දැකීම ගැන කියන්න බලන්න. සුපිරි නේද? සුපිරි. කියන්න වචන නෑ. පාද්දාට පාපේ උන්නේ නෑ බා. පාද්දාට මරුවා. සුපිරියක් තමයි next level jump එකක් කළේ. අපර තුනක් පල්ලෙහාට වැටෙනකන් ජීවිතේ අරියතයි.
ඊට පස්සේ ඒ තමයි තේරෙන්නේ. ඊට පස්සේ ආයෙ ස්විං එකේ උඩ යන්නේ. මං හිතුවා ස්විං වෙන එක විතරයි වෙන්නේ කියලා. උඩට ගිහලා ආයෙත් වැටෙනවා. සුපිරියක් හැබැයි. වතුරත් එක්ක හුලඟත් වදිනකොට මාරුගාවේ ඒක නම් සුපිරියක්. එහෙමයි. ඔයාට හොඳට ඇතිනේ. ඔව් සුපිරි. ඔයාත් එකපාරින් පැන්නනේ. සුපිරියක් තමයි ඉතින්. ඒක බෑ කියලා හිතුනොත් අමාරුයි. ඔව් කොන්ෆිඩන්ස් පිට එකපාර පැන්නොත්. එහෙමයි. ජය වේවා. Wolfy girl. මේක තමයි නියමාතල් එක. I see you walk in, my head's in a spin. You're perfect with your high heels on. I'm wondering if you will have a drink or two. So baby, help me sing this song. මම දැන් තමයි උඩට ආවේ. පල්ලෙහායෙන් මෙතනින් පල්ලෙහාට බැහැලා ඊට පස්සේ අපි අපේ අතේ ෆෝන් නැහැනේ. ඒක නිසා මේ එතන ඉඳලා තියෙනවා උඩට හයික් එකක්. හැබැයි මේ පඩිපෙල් තියෙනවා. කිලෝමීටරයක් විතර තියෙනවා එතන ඉඳලා පල්ලෙහා ඉඳලා. අනේ මන්ට හෙන්න දුරස් ළමයි එන්න ඕනේ මේ පල්ලෙහාට. හැබැයි ඒ පාරෙන් පල්ලෙහා දියැල්ල බලන්න ආවට පේන්නේ නැහැ මේ දියැල්ලේ ළඟට යන්න බෑ. අර අපි ඉතින් මේ ඉවෙන්ට් එක කරන නිසා තමයි ළඟට ආවේ. නැත්නම් ළඟට යන්න පුළුවන්කම නැහැ දියැල්ල ගාව. එහාට ගිහිල්ලා දුර ඉඳලා දියැල්ල බලන්න පුළුවන්. ෆෝන් එකක් තිබ්බේ නැහැ මේ අපිට වීඩියෝ කරන්න. ඊට පස්සේ ඒක නැගලා ආපහු එතන ඉඳලා මම ඔයාලට පෙන්නන්න පල්ලෙහාට ගියාම අපි එතනින් උඩට එන තැන. ඊට පස්සේ අපි ආපහු උදේ ආපු බස් එක නවත්තපු තැනට ඇවිල්ලා ඊට පස්සේ ආපහු මෙතෙන්ට ආවා. දැන් දවල්ට කන්න පොට්ට බඩගිනි. පොන්චි මල්ලිත් ඔයා වීඩියෝ එකක් ගත්තද? පොන්චි මල්ලිත් වීඩියෝ අරන් තිබ්බොත් එහෙම මම ඔයාලට දාන්නම් බලන්න. මම යාර ෆෝන් එක දීලා ගියේ. ඩොහංගිට ගලේට පැන්න කියලා. Sri Lanka. Thank you. Living out the dream at the hotel party. Find me at the bar in the downstairs lobby.